ඔබ සැමටම යහපතක්ම වේවා. කිසිවාස 13ක් වූ ඔක්තෝබර් මස 14 වන සඳුදා දින සිට කිසිවාස 13ක් වූ ඔක්තෝබර් මස 21 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව මේෂ වෘෂභ මිථුන කටක සිංහ කන්‍යා තුලා වෘශ්චික ධනු මකර කුම්භ මීන යන මේ ලග්න 12ට අනුව ලග්න පලාඵල. මේෂ ලග්නයෙන් උපන් ඔබට ඇත්තෙන්ම මේ සතිය සුබයි. ඔබේ ආර්ථික බලාපොරොත්තු ඉටු වෙනවා. ඔබේ රැකියා බලාපොරොත්තු ඉටු වෙනවා. ඔබේ ආර්ථික බලාපොරොත්තු ඔබ හිතන පතන ආකාරයෙන් ඉටු වෙනවා. ඒ වගේම ඔබ හදිසියේ ඔබට මුදලක් සුළු වශයෙන් හෝ ලැබීමට ඉඩකඩ තිබෙනවා. ඔබ මීට කලින් කරන ලද අතමාරුවක්, ඒ කියන්නේ ඔබ කාට හරි දෙන ලද මුදලක් ඔබට නැවත හරි ලැබීමක් ආර්ථික අතින් පෙන්නුම් කරනවා. ඒ වගේම රැකියා පැත්තෙන් ඔබට සුබදායකයි. ඔබේ රැකියා කටයුතු කරදරයකින් බාධාවකින් තොරව සිදු කරගන්න ඔබට භාග්‍ය ලැබෙන අතර රැකියා උසස් වීම වගේ දේවල් බලාපොරොත්තු සිටින අයට ටිකක් සතුටුදායක ආරංචි ලැබෙනවා. නව රැකියා බලාපොරොත්තු සිටින අයටත් හිත අධෛර්යමත් වෙන ආරංචි නොව හිත ධෛර්යමත් වෙන ආරංචි ලැබෙනවා. රැකියා කටයුතු හොඳින් කළා සමාජයෙන් වගේම තමන්ගේ සේවා ස්ථානයේ උසස් නිලධාරීන්ගෙන් ප්‍රශංසා ලැබීමටත් වාසනාව හිමි වෙනවා. ඒ වගේම රැකියා නොකරන අයට තමන්ගේ සේවා කටයුතු හේතු කොටගෙන මේෂ ලග්න ඔබට සමාජයෙන් කීර්ති ප්‍රශංසා හිමි වෙනවා. නමුත් ඔබට විවාහ පැත්තෙන් මදක් අසුබයි. ඒ ගැන ඔබ විශේෂයෙන් සැලකිලිමත් වන්න. විවාහ පැත්තෙන් ඇතිවන අසුබදායක තත්ත්වය විවාහ දිවි ගත කරන්නන්ටත් විවාහ අපේක්ෂාවෙන් පසුවන අයටත් ඒ වගේම ආදර සම්බන්ධතා වලට සම්බන්ධ වී සිටින අයට බලපානවා. ඔබට වඩාත්ම සුබදායක දිනය වන්නේ බ්‍රහස්පතින්දා දිනය. ඔබට අසුබදායක දිනය වන්නේ බදාදා දිනය. ඔබට මේ සතියට සුබදායක අංකය වන්නේ අංක.